හරි, අපි බලමු සාරි බ්ලවුස් එකට මිමි ගන්න විදිය. අනේ නංගි මෙන්න බලා ගන්න. ඉස්සර වෙලාම උරහිස. උරහිස ගන්න විදිය ඔයාලා දන්නවා මං කියලා දී තියෙන උර ඇට දෙක දෙපැත්තට උරහිස ගන්නේ කියලා. අපි සාමාන්‍ය උරහිසට වඩා සාරි ජැකට් එකේ උරහිස අඟලක් අඩුවෙන් ගන්න. එතන මෙයාගේ උරහිස 14යි. ඊට පස්සේ බලන්න කරවට අර විදියමයි. මෙතන අපි මෙහෙම ටේප් එක තියලා මෙතන අපි අර වලට 14යි. මෙන්න බලන්න. පපුව වට පොයින්ට් දෙක අතරින් යන්නේ අත ඇතුළට දාලා ගන්නෙ 34යි. ඊට පස්සේ බලන්න ඉනවට ගනිද්දී අපි මෙන්න මෙහෙම මේ විදිහට දාලා මෙහෙම ඇන්ගල් කරලා නිම ගන්නෙ මේ. එතකොට මෙයාගේ 31යි. ඉනවට 31යි. බලන්න මූලික කර කෙළවරේ ඉඳලා අපි මෙහෙම පපුවට උස 10.5යි. ඊට පස්සේ පපුවේ අඩියට උස ටේප් එක මෙහෙමම තියාගෙන පපුවේ අඩියට උස ගන්නවා අපි 13යි නේ. ඊට පස්සේ ඉනට උස, ඒ කියන්නේ ජැකට් එකේ සම්පූර්ණ උස 16යි නේ. කර ගැඹුර මෙහෙමම ටේප් එක තියාගෙන කර ගැඹුර ඉදිරිපස කර ගැඹුර 7යි. ඊට පස්සේ බලන්න පිටුපස කර ගැඹුර 10යි.